සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම අද මේ වීඩියෝ එක අරන් එන්නේ හුඟ දෙනෙක්ගේ ඉල්ලීම මත. මොකද හුඟ දෙනෙක් අහලා තිබ්බා මේ වෙනකොට රිලීස් වෙලා තියෙන Xiaomi Note 7 එකේ රිවිව් එකක් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන්නේ විශේෂයෙන්ම අන්බොක්සින් එකක්වත් ක්වික් රිවිව් එකක්වත් නෙමෙයි. ඔයා ගෙවන මුදලට මෙන්න මේ Xiaomi Note 7 එක වටිනවද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මීට කලින් ආපු මෙන්න මේ Xiaomi Redmi series එකට වඩා ගොඩක් හොඳට improve කරලා තමයි මෙන්න මේ Redmi Note 7 කියන ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම කලින් ආපු matte finish එකට වඩා මේ පාර මෙයාලා display එකට වගේම back side එකටත් Corning Gorilla Glass 5 කියන material එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ improvement එකක්. මොකද මේ වගේ price range එකකට තියෙන smartphone වල මේ වගේ front and back දෙකේම glass back එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් එහෙම බලනකොට ඇත්තටම Redmi Note 7 කියන device එකේ price එකට ගොඩක් worth දියට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම තමයි මගේ අතේ තියෙන්නේ මේ midnight black කියන version එක. ඇත්තටම මේකට වඩා මේකේ තියෙන රතු සහ නිල් පාට දෙක ගොඩක් gradient color finish එකක් එක්ක තමයි කට්ටිය design කරලා තියෙන්නේ. විශේෂයෙන් මේක දැක්ක ගමන් අපිට මතක් වෙන්නේ Huawei Nova series එක. ඉතින් අපි මුලින්ම බලමු මේ ගැන වැඩි විස්තර කතා කරන්න කලින් මේකේ box එක ඇතුලේ තිබ්බේ මොනවද කියලා. ඉතින් මේ විදිහට මම පොලිතින් එක මේ box එකෙන් අයින් කරගන්නවා. අයින් කරගත්තට පස්සේ අපිට ඉස්සෙල්ලාම තව box එකක් හම්බ වෙනවා. මේක ඇතුලේ තියෙනවා සාමාන්‍ය පරිදි paperwork සහ back cover එක. ඒ වගේම ඊට පස්සේ හම්බෙන්නේ අපේ Redmi Note 7 device එක. අපි දැනට ඒක පැත්තකින් තියාගමු. ඊට අමතරව අපිට box එකේ බලා ගන්න හම්බෙන්නේ මේකට හම්බෙන charger එක වගේම විශේෂයෙන්ම quick charge support කරනවා. සහ USB type C කේබල් එකක්. ඔව් අපිට box එකේ ඇතුලේ බලා ගන්න හම්බෙන්නේ මෙච්චරයි. දැන් අපි මේ device එක ගැන ටිකක් කතා කරලෙමු. විශේෂයෙන්ම මේක budget smartphone category එකට එන ගොඩක් මිල අඩු phone එකක් ඉන්නේ. ඇත්තටම මේකේ frame එකට අමතරව මේකේ buttons සේරම නිර්මාණය කරලා තින්නේ plastic වලින්. ඉතින් මම හිතනවා ඒ කට්ටිය ඒ දෙයට යන්නේ නැත්තේ මේකේ price එක ගොඩක් අඩු කරන්න ඕනේ හින්දා කියලා. නමුත් මේක පාවිච්චි කරනකොට අපිට ඒ වගේ ගොඩක් ප්ලාස්ටික් ෆීල් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ device එක පාවිච්චි කරනකොට ඇත්තටම ඔයාලට flagship level feel එකක් මේ device එකෙන් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම තමයි මේකේ display එක බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.3ක full HD plus IPS LCD panel එකක්. ඒ වගේම තමයි display එකේ උඩ අපිට පොඩි dew drop notch එකක් බලා ගන්න හම්බෙනවා. කලින් ආපු ගොඩක් දිග notch එක වෙනකොට මෙයාලා මේකට දාපු පොඩි notch එක ඇත්තට මගේ කරන්න ඕනේ මේ වගේ price range එකකට එන මේ වගේ device එකක. ඒ වගේම තමයි display එක ගත්තත් අපිට ගොඩක් හොඳ quality එකෙන් බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේකේ colors brightness ගොඩක් outdoor වලදී පාවිච්චි කරත් මේකේ කිසිම එළිය මදිකමක් දැනුන්නේ නැහැ. ඇත්තටම ගොඩක් හොඳ feel එකක් මේකේ display එකෙන් ගන්න පුළුවන්. විශේෂයෙන් මට මේකේ colors වල කිසිම අවුලක් බලා ගන්න හම්බුනේත් නැහැ. මොකද ගොඩක් වෙලාවට සමහර device වල phone එකේ පෙන්වන්නේ වෙන color එකක්. නමුත් computer එකට දැම්මට පස්සේ පෙන්වන්නේ වෙන color එකක්. නමුත් මේ device එකේදී මට එහෙම කිසිම issue එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ videos බලනකොට උනත් game ගහනකොට උනත් මේකේ තියෙන frame rate එක සහ මේකේ display එක කිසිම බාධාවක් වුන්නේ නැහැ මට. ඒ කියන්නේ ඔයාලට මේකේ හොඳ වීඩියෝ සහ ගේමින් එක්ස්පීරියන්ස් එකක් මේ device එකෙන් ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි මේකේ පල්ලෙහා අපිට බලා ගන්න හම්බෙන්නේ මයික්‍රොෆෝන් එක වගේම සිංගල් ස්පීකර් එක. ඇත්තට මේකේ සිංගල් ස්පීකර් එකක් වුණත් ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් මට මේ device එකේ බලා ගන්න හම්බුණා මම පාවිච්චි කරපු කාලය අතරතුර. ඒ වගේම තමයි මේ device එකේ අපිට 3.5mm headphone port එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මෙන්න මේ port එකෙන් එන ඔයාලා පාවිච්චි කරන ඕනම headset එකකට ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් මේ device එකෙන් එළියට ගන්න පුළුවන් වෙයි. දැන් අපි පොඩ්ඩක් මේ device එකේ performance පැත්ත බලමු. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 660 කියන chipset එක. විශේෂයෙන්ම මීට කලින් ආපු flagship device වලත් ආවේ මේ chipset එකමයි. ඒ වගේම තමයි මේ device එක වලට 3, 4 සහ 6GB version වලදී ගන්න පුළුවන්. ඒකත් අපිට internal storage එක වෙනස් වෙනවා 32 සහ 64 වගේම 128GB විදියට. ඉතින් මගේ අතේ තියෙන මේකේ 3GB version එක සහ 32GB storage එකන version එක. විශේෂයෙන් මේක global version එකක්. ඒ වගේම තමයි ඔයාලට මේකේ capacity එක මදි කියලා හිතනවා නම් මේක ඔයාලට SD card එකක් දාලා expand කරගන්න පුළුවන්. නමුත් ඒකෙදි ඔයාලට dual sim කියන option එක නැතුව යනවා. මොකද මේකේ තියෙන්නේ hybrid dual sim tray එකක්. දැන් අපි බලමු මේකේ day to day usage එක ගැන. මේක අපිට බලා ගන්න පුළුවන් MIUI 10 වගේම Android 9 Pie කියන OS එක. ඉතින් අන්න ඒ දෙකෙන් හින්දා මට ගොඩක් හොඳ smooth performance එකක්
මේ device එකෙන් බලා ගන්න හම්බුණා. ඒ වගේම තමයි මේ device එකට ඇවිල්ලා තියෙන fingerprint sensor එකත් ගොඩක් fast වගේම accuracy එක ගත්තොත් ගොඩක් speedly වැඩ කරා. ඒ වගේම තමයි මේකේ face unlock පාසුකමත් fingerprint එකට සාපේක්ෂව ගොඩක් speedly වැඩ කරනවා. ඉතින් මේකේ ප්‍රශ්නයක් විදියට දකින්නේ මේක use කරනකොට සමහර තැන්වලදී ads එන්න ගන්නවා internet connect කරලා තියෙන වෙලාවක. නමුත් ඒක වලට ප්‍රශ්නයක් නැත්නම් ඇත්තටම මේ device එක මේ වගේ price range එකට දැන් එන flagship level feel එකක් මේ device එකෙන් ගන්න පුළුවන් කියලා 100%ක් විශ්වාසයෙන්ම කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තවත් මම මේකට කැමති වෙන්න ප්‍රධාන කාරණාවක් උනේ මේ device එකේ අපිට IR sensor එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මේකේදී ඔයාලා ගෙදර තියෙන TV එක AC එක සහ ඔයාලගේ තියෙන TV box එකක් වගේ control කරගන්න. ඉතින් remote එකක් නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මේ device එක හරහා ඒ දේවල් control කරගන්න පුළුවන්. චිලෝ යහකුණේ රටටම ඒ වගේම තමයි මේ වෙනකොට Redmi series එකේ ආපු micro USB port එක වෙනකොට අපිට මේ device එකේ USB type C port එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද මෙයාලා එකපාරට update වෙන්න බලලා තිනවා flagship level එකටම මේ වගේ mid range device එකක්. ඉතින් මේකෙන් හින්දා ඔයාලා ගොඩක් speedly data transfer කරන්න වගේම මේකේ quick charge 4 තියෙනවා. ඉතින් අන්න ඒකින් හින්දා ඔයාලා ගොඩක් speedly මේ device එක charge කරගන්න පුළුවන්. ඒ විශේෂයෙන්ම පැය 1යි විනාඩි 30ක් වගේ කාලයක් අතරතුර. ඒ වගේම තමයි මේ device එකේ අපිට milliampere 4000ක බැටරියක් බලා ගන්න පුළුවන් වෙනවා. විශේෂයෙන් මේ quick charge 4 support කරනවා. ඉතින් මෙච්චර ලොකු බැටරි එකක් තිබිලා fast charging තිබ්බත් බැටරි බහිනවා නම් මේ වගේ device එක වැඩක් තියෙනවද? ඉතින් බැටරිය පාවිච්චි කරනකොට මේක තමයි මගේ තිබ්බ එක්ස්පීරියන්ස් එක. මොකද මට මේ device එක දවස් 1කමාරක් පාවිච්චි කරගන්න පුළුවන් වුණා සාමාන්‍ය යූසේජ් එකේදී. විශේෂයෙන්ම පැය 1කමාරක් විතර ෆිල්ම් එකක් බලලා විශේෂයෙන්ම හෙඩ්ෆෝන් එක කනෙක්ට් කරගෙන ඒ වගේම විනාඩි 50ක් හෝ පැයක් මම කෝල් එකක් ගත්තා. ඇත්තට මේ ඉයර්පීස් එකකින් එන සවුන්ඩ් එකත් ගොඩක් හොඳ තත්ත්වයක තිබ්බා. ඒ වගේම තමයි මේකේ ප්‍රයිමරි කැමරා එකත් මම ගොඩක් හොඳට පාවිච්චි කරා. ඒ වගේම තමයි විනාඩි 30ක් විතර ගේම් එකකුත් සෙල්ලම් කරා. ඉතින් මේ වගේ යූස් කළා තමයි මට දවස් 1කමාරක් විතර මේ device එක පාවිච්චි කරන්න හම්බුනේ. මොකද අnder දේවල් වලට අමතරව විශේෂයෙන්ම social media කියන්නේ YouTube Facebook සහ ඒ වෙලෙන notification එන වාරයක් පාසා display එකත් on කර තමයි use කරේ. ඉතින් ඒ වගේ පාවිච්චි කරලා දවස් 1කමාරක් පුළුවන් කියන්නේ ගොඩක් hard user කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ milliampere 4000ක බැටරිය දවසක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම තමයි මේ device එක මෙච්චර ජනප්‍රිය වෙන්න ප්‍රධාන කාරණාවක් උනේ මේකට ආපු කැමරා setup එක. ඔව් මේ device එක අපිට බලා ගන්න හම්බෙන්නේ dual camera setup එකක්. විශේෂයෙන්ම 48 megapixel primary sensor එක වගේම megapixel 5ක depth sensor එක. ඒ කියන්නේ bokeh effect එක ගන්න sensor එක. නමුත් මේ device එක ඔයාලා normally camera on කරාට පස්සේ ඇත්තටම default එන්නේ 12 megapixel. ඔයාලට පුළුවන් setting වලට ගිහලා මේක 48 megapixel වලට convert කරගන්න. ඉතින් මේ දෙකේ combine එකකින් හින්දා 48 megapixel වලින් ගොඩක් sharp detail අපිට බලා ගන්න හම්බෙනවා. ගොඩක් හොඳට ඉරේලිය තියෙන අවස්ථාවක ගොඩක් දවල් වෙලාවක ඔයාලා ෆොටෝ එකක් capture කරනවා නම් ගොඩක් sharp වගේම detail image මේ device එකෙන් capture කරගන්න පුළුවන්. ගොඩක් හොඳ color reproduction එකක් එක්ක ඒ වගේම තමයි මේකේ night mode එක ගත්තොත් ඒ කියන්නේ ගොඩක් low light performance ගත්තොත් මේ price range එකේ අනිත් device වලට වඩා ගොඩක් හොඳ තත්ත්ව result එකක් තිබ්බ කියලා මට ඔයාලට කියන්න පුළුවන්. මොකද මේකේ තියෙන inbuilt වෙන night mode එකනොත් අපිට ගොඩක් හොඳ image එකක් capture කරගන්න පුළුවන් වගේම විශේෂයෙන්ම මේකේ කැමරා එකේ API enable කරලා තියෙන හින්දා ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව Google Cam use කරන්න. ඉතින් ඔයාලා දන්නේ නැති Google Cam එකක් use කරාම කොච්චර හොඳට අපිට image එකක් capture කරගන්න පුළුවන්ද කියලා විශේෂයෙන්ම night mode එකේ. ඒ වගේම තමයි මේකට ඇවිල්ලා තියෙන 1.8 aperture එක හින්දා අපිට ගොඩක් ලස්සන bokeh effect එකක් අපිට subject එකකට ලං කරාට පස්සේ ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ device එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ megapixel 13ක selfie camera එකක්. ඉතින් මේකෙදි මට කිසිම complaint එකක් කරන්න දෙයක් නැහැ මේකේ තියෙන selfie camera එකට. හැබැයි මේකේ selfie camera වට අදාළ depth sensor එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. නමුත් මේ device එකේ එන selfie camera එකේ තියෙන portrait mode එකත් ගොඩක් හොඳට perform කරා කියලා කියන්න පුළුවන්. ගොඩක් edge detection පැත්තෙන් ගත්තොත් ටිකක් අඩු වුණත් ඇත්තටම මේකේ depth sensor එක නැතුව software එක හරහා කරන දේ ඇත්තටම අගය කරන්න ඕනේ. ඒ වගේම තමයි මේ device එකේ primary camera එකෙන් අපිට 4K වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න බැහැ. නමුත් ඔයාලට මේක 1080 60 frame වගේම 1080 30 frame තියෙනවා. නමුත් මේක 60 frame වලදී අපිට ගොඩක් හොඳ stable වීඩියෝ එකක් capture කරගන්න බැහැ. නමුත් මේක 1080 30 frame දැම්මොත් ඔයාලට ගොඩක් හොඳ EIS කියන්නේ electronic image stabilizer එකක් සහිතව වීඩියෝ එකක් හොඳ smoothly රෙකෝඩ් කරගන්න පුළුවන් වෙයි. හැබැයි ඔයාලට 4K අත්‍යවශ්‍යම නම් ඔයාලට පුළුවන් Google Cam එක දාලා ඒක හරහා 4K
වගේ වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න. ඉතින් ඕවරෝල් ගත්තොත් මේ ඩිවයිස් එකේ තියෙන පොසිටිව් පැත්ත ගත්තොත් අපිට බලා ගන්න හම්බෙනවා ගොඩක් හොඳ ප්‍රොටෙක්ෂන් එකක් එක්ක එන ෆ්‍රන්ට් සහ බෑක් එකේ එන ගොරිල්ලා ග්ලාස් එක. ඒ වගේම තමයි මේකේ කිසිම IP රේට් එකක් නැති වුණත් අපිට මේකේ බලා ගන්න හම්බෙනවා SIM tray එකේ සහ මේකේ තියෙන USB type C port එක වගේම headphone එක ඇතුලෙන් අපිට rubber seal එකක් විශේෂයෙන් ඒ කියන්නේ ඔයාලට සාමාන්‍ය විදිහට මේකේ වතුර ෂුට්ටක් කියුණා කියලා මේකට වතුර යන්නේ නැහැ කියලා තමයි ගොඩක් users ලා කියලා තිබ්බේ. ඒ වගේම තමයි දැනට වැඩිම මෙගාපික්සල් ගාණක් තියෙන primary camera එක. ඒ වගේම දවස් එකමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරියක් එක්ක මේ device එක ඇත්තටම රුපියල් 33000 සහ 36000ක් වගේ අතර මුදලකට තමයි මේක අලෙවි වෙන්නේ. ඉතින් මේ ගානට මීට වඩා දෙයක් දෙන්න පුළුවන්ද කියන තැනකට ඇත්තටම මම ඉන්නවා. මොකද මේ ඩිවයිස් එක එකම අඩුපාඩුවක් විදියට දැක්කේ මේකේ අර OS එකේ සමහර තැන්වල එන ads විතරයි. ඉතින් ඇත්තටම මං වගේ කෙනෙක්ට නම් ඇත්තට මේක ප්‍රශ්නයක් නෙමෙයි. මොකද අපිට ඕන විදියට මේ ඩිවයිස් එක කස්ටමයිස් කරගන්න පුළුවන් වගේම මේකේ තියෙන ස්පීඩ් එක විශේෂයෙන් මේකට ඇවිල්ලා තියෙන Snapdragon 660 කියන chipset එකත් එක්ක මේ ඩිවයිස් එක දැනට තියෙන ගොඩක් හොඳ flagship level එකටම මේ ඩිවයිස් එක වැඩ කරනවා කියලා මට ඔයාලට කියන්න පුළුවන්. මොකද 33000 අතර ආපු ඩිවයිස් වල මේ වගේ ස්පීඩ් එකක් මට මේ වෙනකන් ලබා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මේ ඩිවයිස් එක ගන්න හිතන් ඉන්නවනම් දෙපාරක් හිතන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම shop එකට ගිහලා මේක experience කරලා ඉවරලා මේක මිලදී ගන්න. ඉතින් මෙන්න මේක තමයි මගේ Redmi Note 7 එකේ review එක. ඉතින් හුඟ දෙනෙක් ඉල්ලපු හින්දායි මේක මම මිලදී අරගෙන දවස් 3ක් විතර පාවිච්චි කරලා මගේ experience එක ඔයාලට කිව්වේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම මේ වෙනකොට ඔයාලා Redmi Note 7 එකක් පාවිච්චි කරනවා නම් ඔයාලගේ experience එකත් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම ඔයා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.